Hello guys, කොහොමද ඔයගොල්ලන්ට? ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා SL Tech Co YouTube channel එකට. ඉතින් අද මං ගේන වීඩියෝ එක තමයි ඔරිජින් කේබල් එකක් ගන්න සල්ලි නැති අයට ගන්න තියෙන හොඳම කේබල් බ්‍රෑන්ඩ් පහක්. අපි මුලින්ම කතා කරමු කේබල් බ්‍රෑන්ඩ් පහ මොනවද කියලා. ඉතින් පළවෙනි විදිහට මම ගන්නවා SH කියන බ්‍රෑන්ඩ් එක. SH කියන්නේ ඇක්සසරීස් හදන කම්පැනි එකක්. එතකොට මේගොල්ලන්ගේ චාර්ජර් කේබල් වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ කේබල් නිසා මම කේබල් ගැන විතරක් කතා කරන්නම්. මේගොල්ලන්ගේ රුපියල් 600 ඉඳලා 2500 වගේ රේන්ජ් වලට මේගොල්ලන්ගේ කේබල් තියෙනවා ගන්න. ඊළඟ බ්‍රෑන්ඩ් එක 2K කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ 2K කියන බ්‍රෑන්ඩ් එකත් ගොඩක් ප්‍රසිද්ධයි. මේගොල්ලන්ගේ යන ප්‍රයිස් රේන්ජ් තමා රුපියල් 600ත් 4500ත් කියන රේන්ජ් එක. ඉතින් මේගොල්ලන්ගේ ගොඩක් හොඳ ඩියුරබිලිටි එකක් තියෙන කේබල් තියෙනවා. ඊළඟට මම කතා කරන්නේ BSS කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේක ගොඩක් කට්ටිය BSS කිව්වම දන්නවා. ඉතින් මේගොල්ලන්ගේ ප්‍රයිස් රේන්ජ් එක පටන් ගන්නේ රුපියල් 1000 ඉඳන්. රුපියල් 1000 ඉඳන් 3500ත් ඊටත් ඉහළින් මේගොල්ලන්ගේ රේන්ජ් එක යනවා. ඉතින් ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක් BSS කියන්නේ. ඉතින් මං ඊළඟට කතා කරන්න යන්නේ Anchor කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් Anchor කියන බ්‍රෑන්ඩ් එක මේ වෙනකොට ලෝකේ ටොප් ලෙවල් බ්‍රෑන්ඩ් එකක් වෙලා ඉවරයි. ඉතින් Anchor brand එකේ ප්‍රයිස් රේන්ජ් එක පටන් ගන්නෙ රුපියල් 1700 ඉඳන්. මේක 1700 ඉඳන් 4500 8000 එතනනුත් උඩ රේන්ජ් වලට යනවා. ඉතින් ගොඩක් හොඳ කේබල්ස් මේගොල්ලන්ගේ තියෙනවා. ඉතින් මට ඊළඟට කතා කරන්න තියෙන්නේ Ugreen කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේකත් Anchor වගේම තමා ටොප් ලෙවල් බ්‍රෑන්ඩ් එකක් වෙලා ඉවරයි දැන්. ඉතින් මේක බැලුවහම මේ බ්‍රෑන්ඩ් එකේ ගොඩාක් හොඳ කේබල්ස් තියෙනවා. මේගොල්ලන්ගේ ඩියුරබිලිටි එක ගොඩක් හොඳයි කේබල්ස් වල. මේගොල්ලන්ගේ ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් රුපියල් 1000 ඉඳන් රුපියල් 14000 වෙනකම් මේගොල්ලන්ගේ ප්‍රයිස් රේන්ජ් එක යනවා උඩට. ඉතින් ගොඩක් හොඳ කේබල්ස් මේගොල්ලන්ගේ තියෙනවා. රුපියල් 3500. ඉතින් මං ඔයගොල්ලන්ට දැන් මේ වෙනකන් කතා කරපු හැම බ්‍රෑන්ඩ් එකකම ටොප් ලෙවල් ප්‍රයිස් එකට වඩා රුපියල් 3500 වගේ යන රේන්ජ්, කියන්නේ රුපියල් 4000ත් 3500ත් 2000ත් 2500ත් අතර ඒ ප්‍රයිස් රේන්ජ් වල යන කේබල්ස් වල ගණන් ගොඩක් සාධාරණයි. මොකද ඒවා ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ට්‍රැවලින් කරද්දි එහෙම ගොඩක් වටිනවා ඒ කේබල්ස්, ගොඩක් හොඳයි, ලේසියෙන් නැවෙන්නේ නෑ. ඉතින් යාළුවනේ මං කතා කරේ බ්‍රෑන්ඩ් පහක් විතරයි. ඉතින් තව බ්‍රෑන්ඩ් ගොඩක් තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න යන ඔයගොල්ලන්ගේ අදහස. ඉතින් මට තව පුංචි ඉල්ලීමක් තියෙනවා ඔයගොල්ලන්ගෙන් කරන්න. මගේ channel එක බලන 80ක් දෙනා මේ වෙනකොට subscribe කරලා නැහැ. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න, මට කරන ලොකුම උදව් ඒක. ඉතින් ඔය ඉල්ලීම තමයි මට කරන්න තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.